මේ ඔයාද ඇන්දේ? ඈ? හරි ලස්සනයි නේ. මොකකද මේ ඇඳලා තියෙන්නේ? බිත්ති සැරසිල්ලක් බෝඩ් එකකනේ. හරි ලස්සනයි ඈ. ගොඩක් චිත්‍ර නිර්මාණ කරලා තියෙනවා නේද යාළුවේ? මේ බලන්නකො ලස්සනයි මේවා. මේකත් බිත්ති සැරසිල්ලක්ද? ඈ? හරි ලස්සනයි. මේකත් හරිම ලස්සනයි. කවුද මේක හදන්න උදව් කරේ ඔයාට? අද ඔක්කොම දෙන්න ඔක්කොම. තාත්තා ඔක්කොම දෙන්න. තාත්තද? හරි ලස්සනයි ඈ. ගොඩක් ලස්සන නිර්මාණ ගොඩාක් තියෙනවා නේ. ඈ? හරි, දැන් මේ වගේ මිල ගණන් දන්නවද මුදලාලි? මේක කීයකටද විකුණන්නේ? 100යි කියලා දාලා තියෙන්නේ. 100යිද? ආ, ඒකනේ. හරි, එහෙනම් සුබ පතනවා ඔයාටත්. එන්න.